කලින් වීඩියෝ එකේ වගේම අද ආවේ 10 වසර පළවෙනි වාරේ දෙවෙනි කොටස අරගෙන. එතකොට දෙවෙනි කොටසේ තියෙන රචනා ටයිප් එකේ ගණන් ටිකක් නේ. රචනා ටයිප් එකේ තියෙන ගණන් ටික මොනවද කියලා බලමු. එතකොට මුලින්ම තියෙනවා පළවෙනි එක ගොඩනැගිල්ලක් ඉදිකිරීම සඳහා බාරගත් කොන්ත්‍රාත්කරුවෙකු එහි බිම සකස් කිරීම සඳහා මිනිසුන් 5 දෙනෙකුට දින 30ක් ගතවන බව ඇස්තමේන්තු කරනවලු. හරි. ඊට පස්සේ මුලින් ගන්නවා ඇස්තමේන්තුවට අනුව බිම සකස් කිරීම සඳහා වැයවන මුළු මිනිස් දින ගන්න කීයද කියලා අහනවා. එතකොට ඇස්තමේන්තු වල තියෙනවා මිනිස්සු 5 දෙනෙක්ගේ දින 30ක් වැඩ කරන්නේ. එතකොට අහන්නේ මුළු මිනිස් දින ගන්න කොහොමද මිනිස් දින ගන්න? මිනිසුන් ගන්න දින ගන්න මොන ගන්නද නැහැ. මිනිස් දින සමානයි මිනිස්සු ගන්න 5යි දින ගන්න 30යි. දැන් 5 30 150යි මිනිස් දින 150. හරි. ඊට පස්සේ කියනවා මිනිසුන් 5 දින 10ක් වැඩ කළ පසු මිනිසුන් තිදෙනෙකු එතනින් ඉවත් කර වෙනත් කාර්යයකට යොදවන දාදින. ඉතින් මිනිසුන් දෙදෙනාට වැඩේ නිම කිරීම සඳහා ගතවන දින ගන්න කීයද කියලා අහන්නේ. එතකොට සම්පූර්ණ වැඩ නම් මිනිස් දින 150ක් වෙනවානේ. එතකොට අපි දැන් බලමු මුලින්ම මිනිස්සු 5 දෙනා දවස් 10ක් වැඩ කළ කොච්චර මිනිස් දින ප්‍රමාණය එක කොච්චර වැඩ ප්‍රමාණයක් ඉවර කරලා කියලා. දැන් මස් ගන්නවා මිනිස්සු 5 දෙනා දින 10ක් වැඩ කරන ප්‍රමාණය. එතකොට මිනිස් දින 5 මිනිස් දින 50යි නේ. හරි. එතකොට තව කොච්චරක් කරන්න දෙනවද කියලා ගමුකෝ. කොහොමද ඒක ගන්නෙ? 150යි 50 අනුගලනේ. එතකොට 150යි 50 සමානයි මිනිස් දින 100ක් තව කරන්න ඕනේ. එතකොට දැන් මේ මිනිස් දින කරන්න තියෙන්නේ මිනිස්සු කී දෙනෙකුද? මිනිස්සු දෙන්නේ කොහොමද? එතකොට මිනිස් දින 100 සමානයි මිනිස්සු දෙන්නවර කාලෙම කැපිටල් T කියලා ගන්නවා. ඊට පස්සේ T ගන්න. T ගන්න දෙකෙන් බෙදලා නේද දෙකට. T සමානයි 50. ඒ කියන්නේ දින 50ක් වෙනවා මේ මිනිස්සු දෙන්නට වැඩ නිම කිරීම. T සමානයි 50 නේ. හරි. ඊට පස්සේ තුන්වෙනි එක කියනවා බිම සකස් කිරීම සඳහා ඇස්තමේන්තුගත කාලයෙන් දෙගුණයක් කාලයක් ගත වී ඇති බවට ගොඩනැගිලි හිමියා චෝදනා කර සිටී. ඔහුගේ චෝදනාව සාධාරණ වේද නොවේද යන්න ගණනයකට මගින් තාප කරයි. කලින් නම් කිව්වේ දින 30ක් යනවා කියලා නේ. කලින් කිව්වා දින 30ක් යනවා කියලා. දැන් දින කීයක් යනවද කියලා බලමු. දවස් මිනිස් 5 දෙනා ගන්න දින 10ක් යනවා නේ. ඒතකොට මෙතන යනවා දින 10යි. 10 වගේම තව නේ අපි හොයාගත්තේ මිනිස්සු දෙන්න දවස් 50ක් වැඩ කරනවා. එතකොට තව 50ක් එකතු කරගන්න. හරි. එතකොට කීයද 60යි නේ. එතකොට එම නිසා අහන්නේ මේ චෝදනාව සාධාරණ වේද නොවේද යන ගණනය මගින් තහවුරු කරන්න. එම නිසා කියලා ලියනවානේ. එම නිසා චෝදනාව සාධාරණ වේ. චෝදනාව සාධාරණ වේ. මේක මේ රචනා ටයිප් එකකින්ද අපි ඔයගේ අකුරෙන් උත්තරේ ලියන්න ඕනේ. හරි. ඊට පස්සේ හතරවෙනි එක කියනවා මිනිසුන් 5 දෙනා එකතු කළ වැඩ කොටස සහ ඉතිරි දෙදෙනා කළ වැඩ කොටස අතර වෙනස මුළු වැඩ ප්‍රමාණය 3/1 බව පෙන්වනවා. එතකොට අපි බලමු වෙනස. එතකොට මිනිස්සු දෙන්න එකතු වෙලා කළ වැඩ ප්‍රමාණය කියන්නේ මිනිස් දින 10යි 100යි මිනිස් දින 100යි. ඒක අපි වෙනස ගන්න අර 5 දෙනා එකතු වෙලා මිනිස් දින 10ක් වැඩ කරා. එතකොට ඒක කරපු ගමන් මිනිස් දින 50යි නේ. මිනිස් දින 50. එතකොට මිනිස් දින 150 ගිහම ඉතුරු වෙන්නේ මිනිස් දින 50යි නේ. ඒ කියන්නේ මිනිස් දින 50ක වෙනසක් තමයි තියෙන්නේ. වෙනස. එතකොට අපි දැන් ලියන්න ඕනේ සම්පූර්ණ වැඩ ප්‍රමාණය මේ ගන්න. ඒ කියන්නේ සම්පූර්ණ වැඩ ප්‍රමාණය මේ මේ දෙන්නයි 5 දෙනයි අතර වැඩ කරපු වෙන ප්‍රමාණය වෙනස. යට එතකොට එනවා
මිනිස් දින ප්‍රමාණය 150යි ඔක්කොම. ඒක උඩේ ඉන්නේ මිනිස් දින 50යි නේ වෙනස. හරි මිනිස් දින කැපිලා ගියා 50 150 කැපිලා 3 එකක් එනවනේ. මේක තමයි ගන්න කියලා උත්තරේ. તો මේක අරන් පෙන්නනවා මුලින්ම ඒ දෙගොල්ලන් අතර වැඩවල ක්‍රම වෙනස මිනිස් දින 50ක් කියලා පෙන්නලා ඉන්නවා. හරිද? එතකොට පළවෙනි ගාන ඔහොම තමයි හදන්නේ. අපි දැන් බලමු දෙවෙනි ගාන කොහොමද කියලා. දෙවෙනි එකේ තියෙන මුලින්ම සුළු කරන්න කියලා නේ. බලමු සුළු කරන්න පුළුවන් කියලා අපිට. එතකොට එතන තියෙන්නේ ද්විපද ප්‍රකාශන දෙක. තියෙනවා 2x ධන 3 වරක් 2x ධන 3 වරක් 3x ධන 2 නේ. එතකොට අපි මේ වගේ ද්විපද ප්‍රකාශන දෙක සුළු කරන්නේ මේක ද්විපද ප්‍රකාශන පළවෙනි පදේ අනිත් පද දෙකම වෙන වෙනම ගුණ කරගෙන ඉන්නවනේ. ඒකලා අර ඉතුරු වෙච්ච පදේ ආය අර පද දෙකම ගුණ කරනවා. ඒ කියන්නේ 2x වරක් 3. 2x වරක් 3x. ඒ කියන්නේ 6x වර්ගනේ. ධන 2x වරක් 2. එතකොට 4x. ආය 3 වරක් 3x. කියන්නේ 9x නේ. 3 වරක් 2 6. හරි එතකොට මේ ටික අපි සුළු කරගෙන තමයි 6x වර්ග 4යි 9 13x ධන 6. මේක තමයි සුළු කරාම එන උත්තරය. හරිද? ඊට පස්සේ තහඩු තුනක් තියෙනවා කියලා කියනවානේ. එතකොට මේකේ තහඩු තුනේ මේ වගේ A කියලා එක්කෝයි සමචතුරස්‍රය වෙනවා. මේ වගේ B කියලා එක්කෝයි එක සමචතුරස්‍රය වෙනවා. C කියන එක ඍජු ගෝලාශ්‍රය කියලා කියනවා. එතකොට කියනවා B හි පැත්තක දිග A හි පැත්තක දිගේ දෙගුණයකට වඩා එකක් අඩුයි. A හි පැත්තක දිග x නම් A හි පැත්තක දිග x. එතකොට මේ සමචතුරස්‍රය කියලා කියනවා. මේ කියනවා A B C යන තුනේ පිට තුනකි A හා B සමචතුරස්‍රාකාර වන අතර C ඍජු කෝණාශ්‍ර වෙන්නේ. B හි පැත්තක දිග A හි පැත්තක දිග දෙගුණයකට වඩා එකක් අඩුයි. A හි පැත්තක දිග x නම් x ඇසුරෙන් B හි වර්ගඵලය සඳහා ප්‍රකාශනය ගොඩනගන්න. එතකොට B x මේකේ A ගේ පැත්තක දිග x නේ. A ගේ පැත්තක දිග x දිග x. එතකොට B ගේ පැත්තක දිග මේක පැත්තක දිග ඒක කියනවා නේද දෙගුණයකට වඩා එකක් අඩුයි කියලා. ඒ කියන්නේ දෙගුණයක් නම් 2x නේ. එතකොට එකක් අඩුයි කියන්නේ 2x වෙන එකනේ. එතකොට දැන් කොහොමද b වර්ගඵල ගන්නේ? පැත්තක දිග කියන්නේ මේ සමචතුරස්‍රය කියනවනේ. පැත්තක දිග ඒක නැත්නම් පැත්තක දිග වර්ගය කියලා ගත්තත් වැරදි නෑ. එතකොට වර්ගඵලය සමානයි 2x වෙන එක. අර අපි කලින් ඉගෙන ගත්තම මෙතන ද්විපද ප්‍රකාශනයක් ගුණ කරන්න හින්දා මම ද්විපද ප්‍රකාශනයක් ලියාගත්තා. එතකොට ඒක මුලින් පළවෙනි පදේ අරගේ පළවෙනි පදෙන් දෙවෙනි පදෙන් ගුණ කරනවා. ඒ වගේ දෙවෙනි පදේ පළවෙනි පදෙන් දෙවෙනි පදෙන් ආයෙ ගුණ කරනවා. එතකොට 2x වල 2x කියන්නේ 4x වර්ග 2x වෙන එක කියන්නේ ඍණ 2x ඍණ 1යි අර ධන 2x කියන්නේ ආයෙත් ඍණ 2x ඍණ 1 වර ඍණ 1 කියන්නේ ධන 1යි. එතකොට මේක උත්තරේ එනවා 4x වර්ග ඍණ 4x ධන 1. 4x වර්ග ඍණ 4x ධන 1 තමයි මේකේ එන්නේ. ඒ කියන්නේ වර්ගඵලය සමානයි 4x වර්ග ඍණ 4x ධන 1. හරිද? ඊට පස්සේ කියනවා c හි පැත්තක දිග දෙලා දෙනවා නේ. සැසරෙන් ගන්න කියලා තමයි කියන්නේ c හි පැත්තක දිග. එතකොට පැත්තක දිග මේ දිගයි වර්ගය කියලා දෙකක් තියෙනවනේ. එතකොට c හි a හි පැත්තක දිගට වඩා ඒකක 9ක් වැඩි නේ. ඒ කියන්නේ c ගේ දිග ඒකේ පැත්තක දිගට වඩා ඒකක 9ක් වැඩි කියනවා. ඒ කියන්නේ x ධන 9. x ධන 9. මොකද ඒකේ පැත්තක දිග x නේ. හරි. ඊට පස්සේ කියනවා c හි පළල a හි පැත්තක දිගට වඩා එකක් වැඩි නේ. හරි. c හි පළල x දිගට වඩා එකක් වැඩි. ඒ කියන්නේ x ධන 1 නේ. හරි. එතකොට දිගයි පළල හොයාගත්තා නේ අපි.
එතකොට වර්ගඵලය ගන්න කොහොමද? ඒ දෙක ගුණ කරන්නේ. එතකොට වර්ගඵලය සමානයි x ධන 9 වල x ධන 1. එතකොට මේ දීපල ප්‍රකාශන ගුණ කරද්දී ප්‍රකාශනයට වරහන් දාගන්න එකම අපිට සුළු කරන්න තියෙන ලේසිම ක්‍රමය. හරි. එතකොට x වර්ග x වර්ගනේ මොන සුළු කරලා වෙනවා x වර්ග 1යි x 9 වර්ග 9යි x 9 වර්ග 9. එතකොට එනවා x වර්ග ධන 10යි x ධන 9. x වර්ග ධන 10යි x ධන 9. හරිනේ. එතකොට c කොටස හරිනේ. ඊට පස්සේ කියන්නේ බලන්න x අගය ඒකක 4ක් වෙන විට ඍජුකෝණාංශ වර්ගඵල සමචතුරස්‍ර දෙකේ වර්ගඵල එකතුට සමාන බව පෙන්වනවා. එතකොට x සමාන 4යි කියනවනේ. x සමාන 4යි. එතකොට අපි ඒකේ b ගේ වෙන වෙනම වර්ගඵල හොයගමු. c ගේ වෙනම වර්ගඵල හොයගමු. ඊට පස්සේ a b එකතු කරලා පෙන්වනවා මේ උත්තරේ එනවා කියලා. c ගේ උත්තරේ මේ උත්තරේ කියලා පෙන්වනවා. එතකොට a ගේ වර්ගඵලය කීයද? a වර්ගඵලය සමාන 4 වරක් 4නේ. ඒ කියන්නේ 16යි 16යි. ඊට පස්සේ b ගේ වර්ගඵලය අපි ඒකට සූත්‍රයක් හොයාගන්නනේ 4x වර්ග ඍණ 4x ධන 1නේ. ඒකට අපි x තේරුම් ගන්න 4 ආදේශෝ. 4 වර්ගය ඍණ 4 වරක් 4 ධන 1. 16 වරක් 4 64 16ක් ගියොත් තමයි 48යි 1යි 49යි. x වර්ග ධන 9යි 49යි. එතකොට මේ දෙක වර්ගඵල දෙක එකද නේද? a ධන b ගේ වර්ගඵල එකතුව 16 ධන 49 නේ. එතකොට එනවා 9යි 6යි 15 1යි 65ක් වර්ග 1 වෙනවා. එතකොට 65 කියන a ධන b අපි c ත් හොයවල. c හොයන්නේ කොහොමද? මෙතන මේක ගන්න එක. c ගේ වර්ගඵලය අර අතන මෙතන තියෙන x වර්ග ධන 10යි x ධන 9 කියන්නේ පැත්තකින් c ගේ වර්ගඵලය සමානයි x කියන දැන් 4 දාන්න බෑ. 4 වර්ගය ධන 10යි වරක් 4 ධන 9 නේ. එතකොට 4 වර්ගය 16යි 10 වරක් 4 40යි ධන 9. 16යි 40යි 56යි 56යි 9යි 65යි නේ. හරිනේ. එතකොට අර උත්තරේම ආවනේ වර්ගය එක. එතකොට එකතොර සමාන බව වෙනවා. එතකොට මෙහෙම ලියන්නත් ඕනේ. a ධන b ගේ වර්ගඵලය සමානයි c ගේ වර්ගඵලය. එම නිසා a ධන b ගේ වර්ගඵලය සමානයි c ගේ වර්ගඵලය. මේක තමයි අන්තිමට උත්තරය. ඊට පස්සේ බලන්න තුන්වෙනි එක. මුලින්ම සාධක සොයන්න කියලා දීලා තියෙනවානේ. මම මේක මකා ගන්නවා. සාධක හොයන්න තියෙනවා. මෙතන අපිට ක්‍රම දෙක තුනක් පාවිච්චි කරන්න වෙනවා. මොකද ඒකේ කොටස් ටිකක් වැඩිපුර දීලා දෙනවා. සාධක හොයන්න ඔක්කොම ටික මතක් වෙනවා වගේ. එතකොට මුලින්ම සාධක හොයද්දී බලන්න දීලා තියෙන එක 2x වර්ග ධන 3x නේ. 3 1 2x වර්ග ධන 3x නේ. එතකොට මේ සාධකයෙන් කරන මොකද කරන්නේ? පොදු මොනවද තියෙනවද බලන්න මේ පද දෙකට. එතකොට පොදු x විතරයි. එතකොට x එළියට ගමු අපි. එතකොට x එළියට ගත්තම 2x වෙනවා. මෙතන එනවා 3 නේ. මේක තමයි මේකේ සාධකයෙන් කරේ. ඊට පස්සේ දෙවෙනි එකක් තියෙනවා බලන්න. දෙවෙනි එක තියෙනවා x වර්ග ධන 3x ඍණ 28 නේ. x වර්ග ධන 3x ඍණ 28. එතකොට ත්‍රිපද ප්‍රකාශනයේ සාධක ගන්න කොහොමද? පද හතරකට අපි කඩාගෙන ඉන්නවානේ. හරි බලමු මොනින් කොහොමද කඩාගන්නේ. එතකොට මේ පද කඩා ගන්න ඕනේ ගුණ වෙලා ඍණ 28යි x වර්ගයට. ඒ කියන්නේ මෙන්න මේ පළවෙනි පදේ තුන්වෙනි පදේ ගුණ දෙක දෙන්නත් ඕනේ. එකතු වෙලා හරි අඩු වෙලා හරි මෙන්න මේ 3x දෙන්නත් ඕනේ. එතකොට 28 තියෙනවා. 28 එද්දී 7ක් 4 ගත්තා ඒක. හැබැයි
ධන මේ එකතු කරලා හරි අඩු කරලා හරි 3x ගන්න බෑනේ. ඍණ 26ක් කියන හින්දා මොකක් හරි එකක් අනිවාර්යෙන් 7 හරි 4 හරි ඍණ වෙන්න ඕනේ. බලමු අපි කොහොමද ඍණ කරන්න ඕනේ කියලා. අපි මෙහෙම ගත්තොත් ලේසිද කියලා 4x ඍණ 7x ඍණ 4x. එතකොට බලන්න ඒක සුළු වෙච්චාම 3x වෙනවනේ. ගුණ වෙච්චාම ඍණ 28x වෙනවා කියලා බලන්න. මේකයි ගුණ වෙච්චාම එනව නේද? එහෙනම් ගැලපෙන උත්තර දෙක 7යි ඍණ 4x වෙන්නේ. හරි. එතකොට ඒක ලියාගන්න මෙහෙම x වර්ග දාන 7x ඍණ 4x කියලා. එන 20යි. මේක කරලා තියෙන්නේ මෙන්න මේ පදයට පද දෙකක් ආදේශ කරලා තියෙනවානේ. මේක සුළු කරාම 3x වෙනවා. දැන් ඊට පස්සේ පද දෙකෙන් දෙකට සාධක වෙන කරනවා. පළවෙනි පදේ x පොදුයි. x දාන 7 එනවා. දෙවෙනි එකේ ඍණ 4ක් පොදුයි. එතකොට x දාන 4 එනවා. එතකොට සාධක වෙනවා x දාන 7 වරක් x ඍණ 4. හරි මේක සාධකයක් වෙන කරගන්න එතකොට. එතකොට තව තුන්වෙනි එකක් තියලා තියෙනවා. ඒක තියෙන්නේ බලන්න 35 වර්ග ඍණ 25 වර්ගනේ. එතකොට බලන්න මෙන්න මේ වගේ එකක් තිබ්බා x වර්ග ඍණ 2 වර්ග කියලා තිබ්බා. මෙතන තියෙන වර්ග දෙක අතරනේ. එතකොට වර්ග දෙක අතර සාධකයෙන් කරනවා. x ඍණ 2 x ධන 2 නේ. එතකොට මේ සංඛ්‍යාවකට ඒක එහෙම තමයි එන්නේ. කියන්නේ 35 ඍණ 25 එක සාධකයක්. අනිත් ඒවා 35 ධන 25 නේ. එතකොට 35 ගෙන 25 ගෙන 10යි 35 ගන්න 25 ගෙන 60යි. එතකොට 60 වරක් 10 ගෙන 600 නේ. તો උත්තරේ ගන්න 600ක් එනවා. හරිද? එතකොට ඒක හරි. අපි දැන් බලමු 3 4 වෙනි එක බලමු. 3 4 වෙනි එකේ රූපයක් දීලා තියෙනවානේ. මේ රූපෙත් පොඩි වෙලා අල්ල ගන්න. මේ වගේ එකක් දීලා තියෙනවා. එතකොට මේ ලොකු එකේ තියෙන සමච්චස් දෙකක් දීලා තියෙන්නේ 3x මේකේ පැත්තකදී 2y. මේ කියලා තියෙන මෙහෙම පැත්තකදී ඒකක 3x වෙන සමච්චස් 18කින් පැත්තකදී ඒක දෙකක් y වෙන සමච්චස් කොටස කපා ඉවත් කර ඇති ආකාර රූපසරණ දක්වා ඇත. ඉහත අඳුරු කළ ඇති කොටසේ වර්ගඵලයේ වීජ ප්‍රකාශනයේ සොයන්න. එතකොට මේක වර්ගඵලය ගන්න කියන්නේ පාඩ කරලා දෙන්නේ. මේ ටික වර්ගඵලය ගන්න ඕනේ. කොහොමද ගන්න? මුළු එකෙන් අර මැද අයින් කරලා වර්ගඵලය අඩු කරන්න කරන්නේ. එතකොට මුළු එකේ වර්ගඵලය ගන්න 3x ගේ වර්ගයනේ. වර්ගඵලය සමානයි 3x වර්ග. ඍණ මේ මැද තියෙන වර්ගඵලය ගන්න 2y වර්ගයනේ. එතකොට මෙතනත් තියෙන වර්ග දෙක අන්තරයද බලන්න. මෙතන වර්ගයක්, මෙතනත් වර්ග මැද අන්තරයක්. මෙතන වර්ග දෙක අතර වෙන්නේ ඒකේ සාධක වෙන්න කරනවා 3x ඉන්න 2y ආයෙම 3x ධන 2y නේ. බලන්න හරිනේ 3x ධන 2y. ඊට පස්සේ මොකද කරන්නේ? සාධක සොයන්න කියලා කියන්නේ. එතකොට සාධක කියලා දුවන්නේ. මෙච්චර තමයි උත්තර. හරි. හරි ඊට පස්සේ ඒක බලන්න. ත්‍රිකෝණයකයි ත්‍රිකෝණයකයි අර්ධවෘත්තයක එකට සෙට් කරලා තියෙන රූපයක් තියෙනවා. මම මේ රූපෙත් අරගෙන මෙහෙම ත්‍රිකෝණයකයි මෙහෙම අර්ධවෘත්තයක සෙට් කරලා තියෙනවානේ. එතකොට මේක උස 3යි ආ මේ අන්දාරෙක 2යි ආ. හරි එතකොට ත්‍රිකෝණේ PQR ඍජුකෝණික ත්‍රිකෝණයක් කොටසක් හා QR විස්කම්භයක් වූ වර්ධ වෘත්තාකාර කොටසෙන් සමන්විත සංයුක්ත තල රූපයක් මෙහි දැක්වෙනවා. PQP දිග 3R වන අතර ඕහාරහි දිග 2R වනසේ PQR ඍජුකෝණයේ දෙපස පාද පිහිටයි. හරිද? ඊට පස්සේ කියනවා phi හා R ඇසුරෙන් ත්‍රිකෝණය හා අර්ධ වෘත්තයේ වර්ගඵලයන් සොයා සංයුක්ත රූපේ වර්ගඵලය කැපිටල් A නම් එහි අගය R හා phi හා R ඇසුරෙන් ගොඩනගන්න. මුලින්ම ගොඩනගන්න කියන එක අපි කරලමුකෝ. එතකොට දැන් මේ වර්ගඵලය ගන්න ඕන වෘත්තයක වර්ගඵලයක් තියෙනවානේ. ඒක මම ගන්න අර්ධ වෘත්තයේ වර්ගඵලය
pi r वर्ग वाला හැබැයි භාගෙද pi r वर्ग වල භාගෙ හරි දෝෂයක් හින්දා pi ටාගයක් දාන්න එපා කියනවා දැන් r ටාගයක් දාන්න වෙනවා මේ කියන්නේ 2යි යාලද බෙදීම දෙක කියන්නේ r නේ r वर्ग මේක 1 හරි ඊට පස්සේ අපි ත්‍රිකෝණ වර්ග බලය ගමු ත්‍රිකෝණ වර්ග බලය ගන්න කොහොමද භාගය ආධාරය වල ලම්බසන ආධාරය කියලා අපි 2යි යාන්නේ ලම්බස කියලා 3යි යාන්නේ එතන මේ දෙක සුළු වෙලා 3යි යාර වර්ග කියලා එනවා දැන් සාරමිත රූපේ වර්ග බලය ගන්න කියනවනේ වර්ග බලය කැපිටල් A කියලා ගන්නවා අපි කැපිටල් A කියලා ගමු එතකොට එනවා pi r වර්ග බෙදීම 2 ධන 3r වර්ග කියලා. හරි. එතකොට අපි මේකේ තව ටික සුළු කරන්නේ මොකද? පල් දෙකටම r වර්ගයක් පොදුනේ. ඒකිනම් r වර්ගයක් කෙලිය ගන්න එනවා. 5 බෙදීම 2 ඒතකොට ඉතුරුයි. ඊළඟට 3 ඉතුරුනේ. හරි. මෙහෙම ගන්නවා නම් කැපිටල් A සඳහා ඔගේ. හරිද? මුලින්ම කියන්නේ a යගය pi හා r ඇසුරම ගණනගන්නේ කියලා. හරි. ඒක හරිනේ. ඊට පස්සේ කියනවා pi සමාන 22 බෙදීම 7 භාවිත කරමින් අර්ධ වෘත්තයේ ආරය බව පෙන්වන්න කියලා. හරි. එතකොට A තියෙනවා r වර්ගය මෙතන තියෙනවානේ. pi ට 22 බෙදීම 7 දාන්න. මම දැම්ම දාගන්නවා. හරිද? pi ට 22 බෙදීම 7 දානවා. ඒ වගේ මෙතන තව මේක බෙදීම දෙකකුත් තියෙනවා. දාන 3ක් තියෙනවානේ. මෙහෙම ලියාගන්න. හරිද? ඊට පස්සේ 2 22 අපිට දෙකෙන් කාලෙ මෙතන 11ක් කියලා දැම්මම නේද? හරි එතකොට එනවා r වර්ගය 11 බෙදීම 7 ධන 3 කියලා. එතකොට අපි දැන් මෙතන මේ වර්ගන ඇතුලේ තියෙන පොදු හරය ගන්න වෙනවනේ. r වර්ගය. එතකොට පොදු හරය කියන්නේ 7. එතකොට 11 3 7න් ගුණ වෙන්න ඕනේ. එතකොට 21යි සමානයි a නේ කැපිටල් A. එතකොට මොන විදිහට යනවා? කැපිටල් A ඊට පස්සේ අපි මොකද කරන්නේ? r ගන්න මෙන්න මේ 7 උපරිහාර කියනවා 11 දාන 21 යට කියනවනේ එතකොට 7යි වෙනවා 11 දාන 21 කියනවා කියන්නේ 22යි නේ සමානයි r වර්ගය දැන් අපි r වර්ගය මොකද කරන්නේ දෙපැත්තම වර්ග මූලය ගත්තාම හරිනේ එතකොට r සමානයි 7යි a බෙදීම 32 මූලය එතකොට මේක ගන්න කියන උත්තරේ හරි කරන් පෙන්නවනේ අපි හරි ඊට පස්සේ බලන්න පස්වෙනි එක තියෙනවා පස්වෙනි එක තියෙනවා පහත වීජය ප්‍රකාශන කුඩාම පොදු ගුණාකාරය හොයන්න කියලා නේ. ඒකේ අවස්ථා දෙකක් තියෙනවා. ආයේ ඒක මම අර දීලා තියෙන ටික යටට ලියා ගන්න 27යි 8යි 10යි වර්ග තියෙනවානේ. එතකොට අපි මේ වගේ කුඩා පොදු ගුණාකාරය හොයද්දී මේ සංඛ්‍යාවල් ලියාගන්නේ මොනවාද? ප්‍රථම සාධක වල ගුණිතයක් නිසා. එතකොට 24 කියන ප්‍රථම සාධක වල ගුණිතය ලෙස කියන්නේ දෙකෙන් දෙක මේ ප්‍රථම සාධක වලින් බෙදාගෙන ගිහලානේ. 12යි ඊට පස්සේ ආය දෙකෙන් ආය දෙකෙන් 3යි ආය දෙකෙන් බෙදෙන නැත්නම් 3. එතකොට දෙවරක් දෙක 4යි හතරවරක් දෙක 8යි අටවරක් 3 24යි. එතකොට මේ ලියන්නේ දෙකේ 3ක් තියෙනවා ආය 3 එකක් තියෙනවා. 8යි වයි ලියන්න. 8යි වයි බෙදන්නත් ඕනේ. 8ක් බෙදන්න ඕනේ. හරිද? දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදනවා. ඊට පස්සේ 4යි ආයෙක දෙකෙන් බෙදනවා. දැන් 2යි. එතකොට එනවා මෙතන දෙකේ 3 වර y එකනේ. y පළවෙනි වර. 10ත් එහෙම බෙදලා බලන්න ඕනේ. මුලින්ම දෙකෙන් 5න් ආයෙ දෙකෙන් බෙදෙන්නේ නැහැ 3න් බෙදෙන්නේ නැහැ. ඊට පස්සේ 5යි. එතකොට දෙකේ එකවර 5 එකේ y වර්ගයනේ. හරි. දැන් අපි කුඩා පොදු ගුණාකාරය ලියනවා. අසමාන පදවල වැඩිම බලයේ ගුණාකාරය තමයි කුඩා පොදු ගුණාකාරය ලියන්නේ. කුඩා පොදු ගුණාකාරය සමානයි. දැන් දෙකේ වැඩිම බලය කිව්වේ දෙකේ 3නේ. ඊට පස්සේ තියෙනවා 3නේ. 3 වැඩිම බලය 3 එකනේ. 5 වැඩිම බලය 5 එක. y ගේ වැඩිම බලය y වර්ගනේ. හරි. දැන් මේක ගුණ කරනවා. දෙකේ 3 කියන 8යි 8 වරක් 3 21 21 120යි. 120යි y වර්ග. හරි මේක කුඩා පොදු ගුණාකාරය අපි එවුවා. හරි දෙවෙනි එකක් තියෙනවා.
නිකන් ලියාගමු. ඒකේ තියෙන ද්විපද ප්‍රකාශන ටික x වර්ග තියෙන a වර්ග තියෙනවා. ඊළඟ එක තියෙනවා x වර්ග තියෙන 2x ධන a වර්ග. ආයෙ දෙන x වර්ග තියෙන ax. එතකොට මෙතන අපි කරන්නේ විපර්ශන ප්‍රකාශනයක් තිබ්බම මේක සාධක වෙන එක. x වර්ග තියෙන a වර්ග. වර්ග දෙක අන්තරේ නේ. එතකොට x වෙන a වර x ධන a නේ. හරි. එතකොට x වර්ග තියෙන 2x ධන a වර්ග කියන සාධක වෙන කරන්න පුළුවන් නේද? ඒක අතර සාමාන්‍ය සංඛ්‍යාවක් වගේමයි ගුණ වෙලා එන්න ඕනේ මේ සංඛ්‍යා දෙක x වර්ග a වර්ග එකතු වෙලා හරි අඩු වෙලා හරි එන්න ඕනේ ඍණ 2x. එතකොට x වර්ග a වර්ග එක නම් එක එකෙන් වගේ වැඩි කරන්න බෑ. එතකොට ගැලපෙන උත්තර දෙක ඍණ ax ඍණ ax. එතකොට සාධක මොනවද? x ඍණ a x ඍණ a. එතකොට x ඍණ a ගේ වර්ගය කියලා ගන්න පුළුවන් නේ. ඒක මම මෙතනම ලියන්නම්. x ඍණ a ගේ වර්ගය. ඊපස්සේ මෙතන තියෙනවා x වර්ග ඍණ ax. එතකොට ඒකේ x පොදු වෙනවා. හරි x ඍණ a නේ. මේ ටික සාධක ටික ගන්න කවුලන්නේ. දැන් තියෙන අපිට කුඩා පොදු ගුණාකාරය ලියන්න. කුඩා පොදු ගුණාකාරය ලියද්දී කුඩා පොදු ගුණාකාරය මේකත් අපි අසමානව ගන්න වැඩිම බල තියෙනවා. බලන්න x තියෙනවානේ. x අසමානයි. ආයෙ තියෙනවා x ධන a. ආයෙ x ඍණ a තියෙනවා. හැබැයි x ඍණ a ගේ වර්ගය තියෙනනේ. මේක තමයි කුඩා පොදු ගුණාකාරය. මේ වගේ පද දෙකක් තියෙන ප්‍රකාශන කරනවා. මේ වගේ සාධක වෙන කළ තමයි කුඩා පොදු ගුණාකාරය ගන්න. හරිනේ ඒක. හරි ඊට පස්සේ කියනවා පහෙන් b කොටස ඒකේ තියෙන මේ වගේ කුඩා පොදු ගුණාකාරය ගන්න. හැබැයි ඒක කියලා නෑ අපිට. මම ඒක ලියා ගන්නවා. සමානට උණ රෝගය සඳහා බීමෙන් ලබා දී ඇති ABC හා AB හා C බෙහෙත් පෙති වර්ග තුනකි. ඔහු AB පෙත්ත 6x ධන 3කට වරක්. 6x ධන 3. 6x ධන 3කට වරක්ද දෙවන පෙත්ත 2 8 වරක් 2x ධන 2 නේ. 8 වරක් 2x ධන 2 ගේ වර්ගය වතහ වර්ග C බෙහෙත් පෙත්ත පැය 3කට වරක්ද නේ. C බෙහෙත් පෙත්ත පැය 3කට වරක්ද පානය කරනවා. හරි. පළමු වතාවේදී ඔහු මෙම බෙහෙත් පෙත්ත තුනම එකවර පානය කරන ලද අතර නැවත වතාව මෙම බෙහෙත් පෙත්ත වර්ග තුනම එකවර පානය කරන්නේ සිදුවන්නේ කොමන කාලයක පසුවද? පිළිතුර වීජ ප්‍රකාශනයෙන් පෙන්වන්න කියලා කියනෝනේ. එතකොට කොහොමද ඒක හදන්නේ? එතකොට මේක කුඩා පොදු ගුණාකාරය ගන්න වෙනවනේ. මේ තුනේම කුඩා පොදු ගුණාකාරය. එතකොට 6x ධන 3 කියන එකේ 3 පොදු වෙනවා. එතකොට 2x ධන 1 වෙනවනේ. එතකොට 8 කියන එක අපිට තමයි කලින් එකේ හොයාගත්තා 2 3 නේ. 2 3 වර 2x ධන 1 ගේ වර්ගය නේ. එතකොට 3 කියන එක 3 එකමනේ. හරි දැන් කුඩා පොදු ගුණාකාරය ලියන්න ඕනේ. ඒක ලියන්නේ 2 වැඩිම බල 2 3 3 වැඩිම බල 3 1 ආයෙත් තියෙන 2x ධන 1. එතකොට 1 වැඩිම බල ලියනවා. 2x ධන 1 ගේ වර්ගය නේ. ඊට පස්සේ ඒවලත් 3 8 8 වලත් 24. 24 වල 2x ධන 1 ගේ වර්ගය. හරිනේ. ඊට පස්සේ කොහොමද කාලයකට පස්සේද කියනවා. එතකොට පැය 24 වරක් 2x ධන 1 වර්ගයකට පස්සව කියලා ලියනවා. හරි ඊට පස්සේ බලන්න 6 වෙනි එක මුලින්ම තියෙනවා ප්‍රසාරණය කරන්න කියලා නේ. ප්‍රසාරණය කරන්න පුළුවන්ද අපිට? ප්‍රසාරණය කරන්න ඉච්ඡාම නැහැ. ඒ ධන 5 ඒ ඍණ 3 නේ. ඒ ධන 5 ඒ ඍණ 3. ප්‍රසාරණය කරන්න කියන්නේ මේකේ පළවෙනි පදේ මලකයි මේකයි ගුණ කරලා මේක දෙවෙනි පදේ මේකයි එක වෙනම ගුණ කරනවා. ඒ වර්ග ඍණ 3ක්
ධන 5ක් ඍණ 15. එතකොට ඒ වර්ග ධන 2ක් ඍණ 15. ඍණ 15. දැන් මේක තමයි ප්‍රසන්න කරන මෙන්න උත්තරනේ. හරිනේ එතකොට ඒක. ඊට පස්සේ කියනවා ඍජුකෝණාශ්‍රය දෙක තියෙනවා. දී ඇති ඍජුකෝණාශ්‍රය වර්ගඵලය x වර්ග ඍණ 5යි x ධන 6 වේ. එහි දිග a හා b පරිණාම a හා b සඳහා ප්‍රකාශන දෙකක් ලියන්න. හරි. එකක් තියෙනවානේ. a b. එතකොට දිගින් වැඩිම ගේන ඒ කියන්නේ දිගක් නේ. d කියන්නේ පළල කියලා තියෙනවා අපිට. එතකොට x වර්ග ධන 5යි x වෙනනේ. x වර්ග ධන 5යි x වර්ග ඍණ 5යි x ධන 6. අපි මේක සාධකයෙන් කරන්නේ මොකක්ද? එතකොට කොහොම සාධකයෙන් කරන්නේ? ගුණ වෙලා 6x වර්ගය හැදෙන්න ඕනේ. එකතු වෙලා ඍණ 5x හැදෙන්න ඕනේ. එතකොට ඍණ 3x ඍණ 2x කරනවා බලන්න. ඒ දෙක එකතු වෙච්චාම ඍණ 5x වෙනවා. ගුණ වෙච්චාම ධන 6x වර්ග වෙනවනේ. එතකොට සාධක වුණාද? x ඍණ 3යි x ඍණ 3 x ඍණ 2 නේ. හරි. එතකොට මේක එකක් මේ a වෙන්න ඕනේ එකක් b වෙන්න ඕනේ. x ඍණ 3 x ඍණ 2. දැන් බලමු මේක දෙක වැඩිම හොයන්න කොහොමද? මොකක් හරි සංඛ්‍යාවකින් වැඩි සංඛ්‍යාවක් අඩු කරනම ඒකේ සංඛ්‍යාව ප්‍රමාණය අඩු වෙනවානේ. ඒ කියන්නේ මේකේ ප්‍රමාණය ප්‍රමාණයට වඩා අඩු වෙන්නේ. එතකොට පල්ල කියන්නේ x ඍණ 3 නේ. එතකොට දිග කියන්නේ x ඍණ 2. හරි. ඊට පස්සේ ඉහත ඍජුකෝණාශ්‍රය පළල එකකින් වැඩි කළ පසු සමජාශ්‍රයක් වන බව හේතු දක්වා පැහැදිලි කරනවා. එතකොට පළල එකකින් වැඩි කරනවානේ. පළල කියන්නේ මොකක්ද? b නේ. එතකොට b තියෙන එක එකකින් වැඩි කරනවානේ. ඒ කියන්නේ x ඍණ 3 ධන 1 කියන්නේ x ඍණ 2යි නේ. හරි. එතකොට 2යි පළල සමාන වෙනවානේ. හරි. එතකොට සමජාශ්‍රයක් බව හේතු සහිත පැහැදිලි කරනවා. ඒ සමානයි b නිසා මේ සමචතුරාශ්‍රයක් වේ කියලා කියනවා. මේ සමචතුරාශ්‍රයක් වේ. හරිද? හරි. ඊට පස්සේ කියනවා හතරවෙනි එක ප්‍රකාශන ටිකක් දීලා ඒ වගේ කුඩාම පොදු ගුණාකාර හොයන්න කියලා කියනවානේ. හතරවෙනි කොටස ඒක දීලා තියෙනවා x වර්ග දෙන 4 x වර්ග දෙන 4 තව තියෙනවා x ඍණ 2 x ධන 3 නේ x ඍණ 2 x ධන 3 එකට හරියට. તો මෙතන තියෙන එක වර්ග දෙක අන්තරනේ 4 කියන්නේ දෙකේ වර්ගය. දැන් ඒක සඳහන් මොනවද? x ඍණ 2යි x ධන 2යි නේ. x ඍණ 2යි x ධන 2යි. එතන අනිත් එක සාධක මොනවද? ඒක නම් සාධක දීලා තියෙනවා. x ඍණ 2යි x ධන 3යි. ඒක කුඩා වලින් හරි ගන්නවානේ. කොහොමද සමානයි? අසමාන පදවල වැඩිම බල තියෙනවා. x ඍණ 2 තියෙනවනේ. මේක ගන්නවා. x ධන 2 තියෙනවනේ. ඒක වැඩිම බල 1යි. x ධන 3 තියෙනවා. ඒක කුඩා වලින් ආකාරය මේකනේ. හරිනේ. හරි. දැන් අපි A කොටසේ ප්‍රශ්න 6ම ඉවර කරන්නේ. දැන් අපි B කොටසත් බලමු. B කොටසේ මුලින්ම තියෙනවා 7 වෙනි එක. 7 වෙනි එක හඳුන්වන්න. 7 වෙනි එක තියෙනවා ත්‍රිකෝණය. B කොටස කියන්නේ අපිට ජ්‍යාමිතිය සම්බන්ධ ගැටලු තමයි ගොඩක් වෙලාවට එන්නේ. හරි B කොටස බලමු. මුලින්ම තියෙනවා ABC ත්‍රිකෝණයේ BAC සමච්ඡේදක BC පාදයේ E හිදි හමු වෙනනේ. BAC කෝණයේ සමච්ඡේදක. මෙන්න මේ කෝණයේ සමච්ඡේදක. මේක තියෙන්නේ BAC. BAC මෙතන කියනවා. එතකොට කෝණ සමච්ඡේදක කියන්නේ මේකේ හරියටම භාගය මේ කියන්නේ මේ කෝණයට මේ කෝණය සමාන විදිහට බෙදාගත්ත එකනේ. හරි. එතකොට
මුලින්ම කියනවා AB ධන AEB සමාන ACE ධන AEC බව පෙන්වන්න ඕනේ. හරි බලමු මේ මුලින්ම මෙන්න මේ AB ත්‍රිකෝණය තියෙනවානේ. ඒක මම වෙන් කරලා ගන්නවා. ABE හරිද? එතකොට එතකොට මේකේ අභ්‍යන්තර කෝණ තුන තියෙනවානේ. මේක 180 සමානයි. මම ඒක ලියා ගන්නවා. 180 සමානයි. අභ්‍යන්තර කෝණය ABE කෝණය දාන AEB දාන BAE නේ. හරි. ඒක අපි BAE ඒක අපි තනි කරගන්නවා. BAE කියන්නේ තනි කරගත්තාම 180 ඍණ ABE ඍණ AEB සමානයි BAE. හරිද? මම මේක අංක 1 කියලා ගන්නවා. තව එකක් අනිත් ත්‍රිකෝණ කියන්නේ ඒකත් මම ගන්නවා. ඒ කියන්නේ AEC ත්‍රිකෝණය. එතකොට ඒකේ කෝණ තුන ලියමුත් කොහොමද යන්නේ? 180 සමානයි AEC ධන ACE ධන EAC. හරි ඒක දැන් අපි EAC තනි කරගන්නවා. ඒ කියන්නේ මේකනේ EAC තනි කරගන්නවා කියන්නේ 180 වෙන් එතකොට කරන්න ඕනේ AEC පාඩු කරන්න ඕනේ ACE සමාන EAC උනාද? එතකොට බලන්න මම තනි කරගත්තා BAE. ඒ කියන්නේ මෙතන කෝණයයි EAC නේ. ඒ කියන්නේ මෙතන කෝණය. ඒ කෝණ දෙක සමානයි. එම නිසා මෙන්න මේ කෝණේ මේ පැත්තයි මේ පැත්ත සමාන වෙනවා. ඒකේ වම් පැත්ත දෙක සමාන කරගන්න. ඒ කියන්නේ 180 වෙන ABE ඍණ AEB සමානයි 180 ඍණ AEC ඍණ ACE. හරි දැන් මේක අපි සුළු කරලා ඉතින් 180 සුළු වෙනවා. මේ වගේ දැන් ඉතුරු වෙච්ච ඒවා බලන්න. ඉතුරු වෙච්ච ඒවා මේ ඍණ තියෙන ගණන් වැඩි කරමු. ඍණෙන් වැඩි කරමු. එතකොට එනවා නේද? අපිට ඕන කියන උත්තරේ ABE ධන AEB සමානයි AEC ධන ACE කියලා. ඒක නේද අපි ගන්න කියලා තියෙන්නේ. එතකොට සාධනය කරද්දී අපිට ඕනනේ කෝණ සමච්ඡේදය කියවනේ. එතකොට මේ කෝණ සමානයි නේ. ඊට පස්සේ ඒ කෝණ දෙක සම්බන්ධ කරලා මේ ත්‍රිකෝණ දෙක වෙනම ගන්න 180ට සමාන කරලා කෝණ දුන්නා. ඊට පස්සේ අර සමාන කියන කෝණ දෙකේ උත්තර අරගෙන මේ කෝණ දෙක සමාන කියලා ගත්තා නේ. හරි. ඊට පස්සේ බලන්න BC පාදේ D දක්වා දික් කරනවානේ. BC පාදේ D දක්වා දික් කරන ලබයි නේද? මෙහාට D කියලා මෙහාට D තියෙනවලුනේ. D දක්වා දික් කරයි නම් ප්‍රශ්නයක් අහනවානේ. හරි. එතකොට ඔයාලට දැන් මේක මතක් කරද්දී ඔයාලට මේ ක්‍රමයක් මතක් වෙනවා. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීම නිසා ලැබෙන බාහිර කෝණය එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුට සමයි. කිව්වා ACD සමානයි BAC ධන ABC. හරිද මේක? දැන් අපි ඒක ලියන්න ඕනේ. මේක මොකක්ද කරන්නේ? මුලින් මේ ප්‍රමේයයට අනුව මොකක්ද සමාන කියලා ලියනවා. ACD කෝණය සමානයි ACD සමානයි ABC කෝණය දාන BAC. එතකොට දැන් අපි මේක වරහනතු ලියන්න ඕනේ ක්‍රමය. ඒ කියන්නේ ක්‍රමය කියන්නේ හරියටම ලියන්න ඕනේ. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීම නිසා ලැබෙන බාහිර කෝණය එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. ඒක ලියන මෙන්න මේ වරහන ඇතුලේ. ඒකට ඒවට ලකුණු දෙනවා. එතකොට දැන් අපි BAC තනි කරගන්න. ඒ කියන්නේ මෙන්න මේක තනි කරගන්න. හරිද? එතකොට මොකද වෙන්නේ? ACD ඍණ
ABC සමානයි BAC නේ. අද මම අංක එක කියලා ගන්නවා. දැන් අපි දන්නවා නේද BAE කෝණය තියෙන්නේ. මේ කෝණේ CAE කෝණය සමානයි කියලා. BAE කෝණය සමානයි CAE. මොකද කෝණ සමච්ඡේදයක් කියනවා මේ AE රේඛා. හරි ඒකල එතකොට අපිට ලියන්න පුළුවන් BAC කෝණය BAE කෝණය දාන CAE කියලා. මොකද මේ කෝණය ඇතුළතින් මේ කෝණය එකතු වෙන්නේ. දැන් අපිට මෙතන CAE කියන තැනට BAE දාන්න පුළුවන්. එතකොට වෙනවා දෙවර BAE නේ. එතකොට BAC කෝණය තමයි දෙවර BAE නේ. දැන් බලන්න අපි දැන් මේ අංකයකට ආදේශ කරනවා BAC කියන තැනට. එතකොට ACD කෝණය සමානයි ACD කෝණය වෙන්නේ ABC සමානයි BAC දෙනවා. BAC තැන දාන දෙක BAE නේ. එකක් BAE දානවා. ඊට පස්සේ මොකද කරන්නේ? අපිට ගන්න කියලා දෙන උත්තරේ කියන්නේ මොකද? ABC සමානයි කියලා. එතකොට අපි ABC හපැත්තේ ඉච්චාම ගන්න ABC වෙනවා. එතකොට මේ දෙක BAE මේ පැත්තට ගෙන. ඒ කියන්නේ කියනවා ACD ඍණ දෙක BAE. හරිනේ. එතකොට මේ ගන්න පස්සේදී අපිට ඕන උනා ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුනේ එකතු 180 කියන තියෙන ක්‍රමය තව ත්‍රිකෝණයක බාහිර දික් කිරීම සෑදෙන බාහිර කෝණ එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන කියන එකත් ඕන උනානේ. හරි ඊළඟ එක බලන්න. ඊළඟ එකේ දිග හැඳින්වීම දිගලා තියෙනවා. ඒක ගොඩක් දිග වුණාට ඇත්තට අමාරු නෑ හදන්න. ඒකේ තියෙනවා මේ වගේ සමජත ප්‍රශ්නයක්. ඒ කියන එක මම කියනවා රූපයේ දැක්වෙන සැලසිලි කටයුත්ත සඳහා සකස් කරන ලද කම්බි සැකිල්ලකි පැත්තක දිග 21 cm වන සමචතුරස්‍රාකාර කොටසක් හා එහි පාද මත පිහිටුණු කේන්ද්‍ර කෝණය අංශ 60ක් වන කේන්ද්‍ර ඛණ්ඩ 4කින් සමන්විත වන ලෙසගේ ඒ නිමවා ඇත. සැකිල්ල ශක්තිමත් වීම සඳහා ඉගෙනගෙන ලම්බ කෝළු දෙකක් රූපේ පරිදි සමචතුරස්‍රාකාරයේ මැද සවි කර ඇතිනේ. මොන මෙහෙම සමචතුරස්‍රාකාරයක් තියෙනවානේ. ඒකේ තියෙනවා මෙහෙම කෝණ දෙකක්. ආයෙ තියෙනවා මෙහෙම. ආයෙ තියෙනවා මෙහෙම. ආයෙ තියෙනවා මෙහෙමනේ. එතකොට මේ ඔක්කොම අංශ 60යි. මෙතන 60යි. මෙතන 60යි. එතකොට පැත්තේ දිග දීලා තියෙන 21ක් කියලා දීලා දෙනවා. ආයෙ තව මෙතන මෙහෙම එකක් ගහලා දෙනවා. ඒක හැබැයි 6 වෙනි තමයි ගහලා දෙනවා කියන්නේ. හරි දැන් කියන මුලින්ම සම්පූර්ණ කම්බිනාමයේ පරිමිති. පරිමිතිය කියන්නේ මොකද? වටේ දිග නේද? ඒක වටේ දිග දෙන්නේ මොනවද? මෙන්න මේ කේන්ද්‍රික කෑල්ල එනවනේ. ආයෙ මෙතන මේ අර එනවා. ආයෙ මෙතන කේන්ද්‍රික කෑල්ල එනවා. අර එනවා. කේන්ද්‍ර කෑල්ල අර කේන්ද්‍ර කෑල්ල කියන්නේ මේ චාප කෑල්ල. ආයෙ මෙතන චාප කෑල්ල අර එතකොට අරයයි චාප කෑල්ල දෙකේම එකතු වගේ හතරක් තිබ්බ නේද? ඒක වටේ දිගන පරිමිතිය කියන්නේ. හරි අපි දැන් චාපය කියන්නේ මොකද්ද? කේන්ද්‍ර කෝණයේ කේන්ද්‍රික ඛණ්ඩ තියෙනවනේ. ඒ වගේ කේන්ද්‍රික ඛණ්ඩයක මෙන්න මේ වක්‍ර කොටස පරිමිති ගමු. පරිමිති ගන්න කොහොමද? 2πr වල θ බෙදීම 300 කරන. එතකොට θ කියද? දෙවර π වෙන 22 බෙදීම 7 දානවා. r කියද නෙවෙයි. 21යි. θ කියද 60යි. 360යි. එතකොට 60යි 360යි 60න් සුළු කරලා යට 6ක් වෙනවා. 7යි 21යි 7න් සුළු කරලා 21ට 3ක් වෙනවා. ඒ 3යි මේ 6යි සුළු කරලා 3ේ මෙතන දෙකක් වෙනවා. මේ දෙකයි මෙතන දෙකයි සුළු කරලා. එතකොට එනවා උත්තරේ කියන්න. 22 ගන්න. 22ක් වෙනවා. හරි. ඊට පස්සේ ආය තව මොනවද එකතු කරන්නේ? මෙන්න මේ ආයත් එකතු කරනවා හරිනේ. එතකොට 22 දාන්න 21. එතකොට එනවා 43ක් නේ. 43ක් එනවා. එතකොට ඒ වගේම කීයක් තිබ්බද? 4ක් තිබ්බනේ. මුළු පරිමිතිය සමානයි. මුළු පරිමිතිය සමානයි.
43 ඒවා 4ක්. ඒ කියන්නේ මේ එක කොටස වගේ 4 ගුණයක් තියෙනවා. එතකොට එනවා 3 4 12 1යි 172 සෙන්ටිමීටර. හරිනේ පරිමිතිය කියන්නේ වටේ දිග. හරි ඊළඟ එක බලන්න. සම්පූර්ණ කම්බිරාම සෑදීම සඳහා වැය වන කම්බි වල දිග ගණනය කරන්න ඕනේ. එතකොට දැන් කම්බි වල දිගට මෙන්න මේ කැල්ල මේ ටිකයි ඒ ටික අපි පරිමිති විදිහට ගත්තා. තව අපි එකතු කරගෙන මෙන්න මේ සමචතුස්කයේ පැති 4යි මේ මැද ගහලා දෙන හයිපෙන්ඩ් ගහලා දෙන මේ කූරු දෙකයිනේ. එතකොට ඒ කූරු මේ යකඩේ වගේ එකතු කරනවා. ඒ කියන්නේ මුළු කම්බි ගහලා දෙනවා 172 දාන්න මේ සමචතුස් පැත්තක 21යිනේ. එතකොට ඒ වගේ කැලේ කීයක් යනවා? වටේ 4යි අර මැද දෙක 21 ඒවා 6ක් තියෙනවනේ. එතකොට 172 දාන්න 21 වල 6යි. එතකොට 172යි 21 වල 6 කියන්නේ 126යි. ඊට පස්සේ දෙක එකතු කරන 298ක් එනවා. 298යි සෙන්ටිමීටර. අයිතින් කියන්නේ වැයවන කම්බි දෙක නේද? එතකොට 298 සෙන්ටිමීටර. එම සැකිල්ලේ පරිමිතිය මත ඒ පරිමිතිය කියන වටේ දිග කියන්නේ අපි මුලින්ම හොයාගත්ත 22 ගන්න 172 කියන එක 172 සෙන්ටිමීටර. ඒකේ සැකිල්ලේ පරිමිතිය මත සෙන්ටිමීටර දෙකේ පරතරය වෙනසේ කුඩා කඩදාසි මාල් සවිකල යුතුය. අවශ්‍ය කරන කඩදාසි මාල් ගන්න 90ට අඩු වෙන බව පෙන්වන්න ඕනේ. එතකොට දෙකෙන් දෙක ගන්න කියන්නේ මෙතන එකක් තිබ්බා මෙතන එකක්. මෙතන 2 සෙන්ටිමීටර පාද දෙනවා. එතකොට අපි දිගම 172යි. එතකොට 172 දෙකෙන් බෙදලා එනවනේ එතකොට මාල් ගන්න. එතකොට එනවා 80 14 1යි 12ට 6යි. 86ක් එනවනේ. 86ක් එනවා. එතකොට 172 දෙකෙන් බෙදනවා 86යි. එතකොට ඕනේ මේ මොනවද කඩදාසි මාල් ගන්න 90ට අඩු වෙන්නේ. එම නිසා අවශ්‍ය කඩදාසි මාල් ගන්න 90ට අඩු වෙයි කියලා කියනවා. 90ට අඩු වෙයි. මොකද ඒක නම් අහලා තියෙන 90ට අඩු වෙන්නේ කියලා. එම නිසා අවශ්‍ය කඩදාසි මාල් ගන්න 90ට අඩු වෙයි. හරි. ඊට පස්සේ කියනවා කම්බුරාම සැකසීම සඳහා රුපියල් 2500ක්ද එක් කඩදාසි මලක් සඳහා සෑදීම සඳහා සවි කිරීම සඳහා රුපියල් 15ක් අය කරනවානේ. ඒකෙන් ලහන මුළු මුදලනේ. මුළු මුදල සමානයි 2500 එන්න ඕනේ. ආය කඩදාසි මල් කීයක් තියෙනවද? 86. 86 15 වැඩි කරන්න ඕනේ. මොකද එකට 15ක් ගන්නවා කියනවා. හරි. ඒක 86 15න් අපිට ගුණගන්න වෙනවා. 860යි 460 එකතු කරනවා නේ. ඒක වෙනවා 9 1290යි. તો 2500 දාන 1290 එතකොට වෙනවා 3790. તો රුපියල් 3790ක් ඕනේ මේ වගේ එකක් නිර්මාණය කරගන්න. හරි. සැලසිල්ලක් එනවා. හරි ඊට පස්සේ 9 වෙනි එක බලමු අපි. 9 වෙනි එක කියනවා ABC ත්‍රිකෝණය AB සමාන AC විලු. මම රූපය අඳගන්න ඕනේ. ඔහොම එකක් තියෙනවා. හරිද? එතකොට ABC එහෙම දිනවා. ABC ආයෙත් වෙනවා PQ නේ. එතකොට P මෙතන U කියලා දිනවා. එතකොට මේක කියනවා AB සමාන BC වෙයි. එතකොට රූපය අඳගෙන ටික ලකුණු කරගමු. AB සමාන BC නේ. ආයෙ කියනවා ABC අංශ ගන්න වෙන. එතන මෙතන ත්‍රිකෝණය යනවා. හරි. B හරහා යද්දී B හරහා යද්දී සරල රේඛාව AP හා CQ ලම්බයිනේ. AP හා CQ ලම්බයිනේ. ඒ කියන්නේ මෙන්න මේ කොනේ මෙන්න මෙතන කොනේ අංශ ගන්නවා කියන ලම්බ වෙන්නේ. හරිද? දැන් කියනවා ඉහත රූප පිටපත් කරගෙන දී ඇති දත්ත ලකුණු කරනවා. ඒතකොට ඒක හරියනවා.
ඊළඟ දෙවෙනි කොටස බලන්න. දෙවෙනි කොටස කියන්නේ BCA කෝණයේ අගය හොයන්නනේ. BCA. හරි. මෙන්න මේකේ මෙන්න මෙතන කොහොමද අපි හොයාගන්න ඕනේ? හරි මෙහෙම තියෙනවා ත්‍රිකෝණ මම ඒක වෙනම ගන්නවා. මේක පාදක මේ පාද සමාන කියලා දීලා දෙනවනේ. මෙතන දිග කෝණයක් කියලා දීලා දෙනවා. එතකොට අපිට ප්‍රමේයයක් තියෙනවා මතකද? ත්‍රිකෝණයක පාද දෙක සමාන නම් මේ පාද දෙකට තියෙන සම්මුඛ සමාන එක. ඒ කියන්නේ මේ පාද සම්මුඛ මේ පාදේ මේ පාද සම්මුඛ මේකනේ. එතකොට මේ කොන x නම් මේකත් x වෙනවනේ. එතකොට මම x හොයා ගන්නවා. එතකොට අංශක 180 සමානයි 90 ධන x ධන x කියන්නේ 2x නේ. එතකොට 2x කියන්නේ x සමානයි අංශක 45 කියලා යනවා. එතකොට මෙතන කොනේ අංශක 45යි. හරිද? හරි. අපෙන් අහන්නේ BCA කොනේ. බලන්න BCA තමයි අංශක 45 නේ. එතකොට BCA සමානයි අංශක 45. එතකොට මේ දෙවෙනි එක හරි. දැන් තුන්වෙනි එක බලන්න. BCQ සමානයි PBA පහ පෙන්නන්නේ. BCQ සමානයි PBA බව. PBA ඒ කියන්නේ මෙතන බලන්නේ. හරි මම මේක මෙහෙම එකක් වෙන් කරලා ගන්නවා. එන්න මෙතන තියෙන්නේ Q මෙතන C එන්න මෙහාට යද්දී B හම් වෙනවා. ඒ වගේම P තියෙනවා මෙතන. ආයතන මෙහාට යද්දී ඒකක් තියෙනවා. මෙතන අංශක 90ක් කියලා දීලා තියෙනවා. මම මේක ලේසි වෙන්න ඔයාලා තේරුම් ගන්න දැනගත්තා. මෙතන තියෙනවා ත්‍රිකෝණයක්. ත්‍රිකෝණයක පාදය දික් කරලානේ. ත්‍රිකෝණයේ පාදය දික් කිරීම සෑහෙන බාහිර කෝණය. ඒ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතු සමානයි. ඒ කියන්නේ CBP කෝණය සමානයි BQC කෝණය ගන්න BCQ. හරිනේ ඒක. එතකොට අපි ලියමු. මෙතන ලියමු. එතකොට මේ ප්‍රමේයය අනුව PBC කෝණය සමානයි අංශක 90නේ. මෙතන 90 කියලා දීලා දෙනවා. ආයෙක ලියන්න ඕනේ BCQ. BCQ නේ. හරි. අපි දැන් PBC කෝණය හැදලා තියෙන කොහොමද කියලා බලන්න. PBC කෝණය හැදලා තියෙන කෝණ දෙක එකතු වෙන්නේ. ඒ කියන්නේ PBA කෝණය දාන්න මම ඒක එතන ගියා ගන්නවා. PBA දාන්න ABC සමානයි අංශක 90 දාන්න BCQ. එතකොට PBA ABC කියන්නේ අපි දන්නවනේ ABC කියන අංශක 90ක් කියලා. එතකොට PBA සමානයි දාන සමාන නැහැ 90 ABC 90නේ. එතකොට මෙතන 90 දාන BCQ තියෙනවනේ. එතකොට අපිට හොයන්න තියෙන්නේ BCQ සමාන PBA බවනේ. එතකොට මේ අනුව සුළු වෙලා BCQ සමානයි PBA කියලා එනවනේ. එතකොට මේක පාවිච්චි කරලා ඒ කොනේ පාද දික් කිරීම සෑහෙන බාහිර කොනේ ඒ අභ්‍යන්තර සම්මුඛ කොන දෙක එකතු සමාන කියන එක තමයි. හරි ඊට පස්සේ කියනවා AB හා BCQ ත්‍රිකෝණ අංග සම්මා පෙන්වන්න. ABP හා BCQ නේ. හරි මම ඒක වෙන වෙනම හද ගන්නවා. මෙන්න එකක් තියෙනවා ABP ආයෙත් තියෙනවා BCQ එක. QCB BCQ කෝණය ත්‍රිකෝණයයි PBA ත්‍රිකෝණය ABP ත්‍රිකෝණය අංග සම්බන්ධ පෙන්වන්නනේ. ඒක අංග සම්බන්ධ කරද්දී අනුරූපාංග තියෙනවා බලන්න. මෙතන තියෙනවානේ මේක අංශක 90ක් තියෙනවා. ඒ වගේම AB සමානයි BC කියලා දීලා තියෙනවා තාත්තේ. තව මොන හරි තාත්තයක් තියෙනවද අපිට? බලන්න තියෙනවද කියලා. අපි දැන් හොයාගත්තා නේද? ABP සමානයි ABP සමානයි ඒ කියන්නේ ABP සමානයි BCQ බව. ඔය BCQ සමානයි. ඔය අංග තුනක් තියෙනවනේ සමාන කරගන්න. හරි අපි දැන් අංග සමාන කරන්න පුළුවන් නේ. එතකොට අපි ලියන්න ඕනේ ABP හා BCQ. ABP හා BCQ ත්‍රිකෝණ වල කියලා කියනවා මුලින්ම. ඊට පස්සේ අනුරූපාංග ලියනවා. මොනවද? AB සමානයි
BC මොකද්ද හේතුව දත්තේ නේ දීලා තියෙනවා නේද මුලින්ම ආයෙ තියෙනවා APB සමානයි BQC සමානයි අංශ ගන්නවා හේතුව B හරහා යන සරල රේඛාව AP ට හා QC ට ලම්බ නිසා ඒක හේතු ලියන්න ඕනේ ලම්බ නිසා කියලා ලියන්න. එතකොට තව එකක් තියෙනවා අපි දාගත්තා ABP කෝණය සමානයි BCQ කියලා. BCQ එතකොට හේතුව සාධිතයිනේ. මොකද අපි කලින් හොයාගත්තනේ. දැන් අංග තුනක් තියෙනවා නිමසිත නිසා ABP ත්‍රිකෝණය අංග සමයි. අංග සම කියන්නේ ඉතිරි තුනයි BCQ ත්‍රිකෝණය. දැන් අපි මේකේ අවස්ථාව ලියනවා. මොකක්ද අවස්ථාව? කෝණ දෙකයි පාදේ කෝ පානේ. කෝ අවස්ථාවට තමයි මේක අංග සම. එතකොට ඒක ඇල හරියන හැදුවා. හරි ඊළඟට බලමු අපි 10 වෙනි එක. 10 වෙනි එක පොඩ්ඩක් කියවගමු බලන්න. 10 වෙනි එකේ තියෙන්නේ ABCD චතුරස්‍රයනේ. එතකොට චතුරස්‍රයක් ගැන කියනවා. ABCD චතුරස්‍රයක් කියලා. හැබැයි සමචතුරස්‍රයක් කියලා හොයවත් කියලා නෑ. එතකොට අපි සමචතුරස්‍රය කියන එක ගත්තොත් මේක ගන්න හදන්න වෙන්නේ. එතකොට අපි පොඩ්ඩක් කල්පනා කරලා කොහොමද එකක් දෙන්න ඕනේ කියලා මේ ගාන පොඩ්ඩක් කියවලා බලලා තේරුම් ගන්නවා. එතකොට බලන්න ඔගේ කියනවා ABCD චතුරස්‍රය AB හා AD පාද පිළිවෙලින් PQ හා Q දක්වා දික් කර ඇතනවා. ඔන්න මම බලලා ගන්නවා. AB පාදේ P දක්වා දික් කරලා කියනවා. එතකොට මෙතන P කියලා හිතනවා. ආය AD පාදේ Q දක්වා දික් කරලා නේ. උඩ තව Q කියලා කියනවා. හරිද? එතකොට මෙතන B මෙතන C කියලා ගන්නවා. ආය කියනවා BD යාකර ඇඳ ඇති අතර BD යාකර ලබන BD යාකර ඇඳ ඇති අතර AB සමාන AD වේ. AB සමාන AD වේනේ. ඒක ලකුණු කරලා. ආය PBC සමාන QDC. PBC සමානයි QDC. එහෙනම් මේකට මේක සමානයිනේ. මේක හරියද? හරි. එතකොට දැන් අපි AB සමාන PBC සමාන QDC. ඒකත් හරියනේ. එමතර ලෝක සරණ දක්වා BC සමානයි DC බව පෙන්නනවා නේ. එතකොට අපි එන්න මේ ABD ත්‍රිකෝණය තියෙනවානේ. අන්න ඒක වෙනම ගමු. මෙතන A මෙතන B මෙතන D නේ. එතකොට මොකද දී ඇති පාද B දක්වා ඒ දික් කරගලොත් BC සමාන DC බව වෙනවා. එතකොට සමාන පාදවලට සම්මුඛ කොන සමානයි නේ. එතකොට මේ ත්‍රිකෝණයට අනුව මේ පාද සමානයි වගේ මේ කොන සමානයි නේ. ඒ කියන්නේ මොන කොන සමානද? ADB කොන සමානයි ABD නේ. එතකොට අපි ඒක ගත්තා. හරිද? ඊට පස්සේ AQ රේඛාව සලකුව AQ සරල රේඛාවේ කෝණ තුනක් තියෙනවා. මොනවද තියෙන්නේ? ADB ධන BDC තියෙනවා. ආයෙ තියෙනවා QDC නේ. සමාන අංශ 180 නේ. මොකද සරල රේඛාවක් තියෙන කෝණ වල එකද අංශ 180 නේ. හරි ඊට පස්සේ එක අංක 1 කියලා ගමු. ආයෙ AP රේඛාව ගමු. ඒකේ තියෙන කොන බලන්න. තියෙනවා ඒක අංශ 180 සමාන කොන තුන මේක තුන. මම ලියාගන්න ABD දාන DBC දාන EBC. එතකොට මම ඒක අංක දෙක කියලා ගන්නවා.
එතකොට අපිට තව දීලා තියෙනවනේ මේක. PBC කෝණය සමාන QDC කියලා දීලා තියෙනවනේ. PBC සමානයි QDC කියලා දීලා තියෙනවා. PBC සමානයි QDC. හරි. අපි දැන් හොයාගත්ත ඊට පස්සේ ADB සමානයි ADB කෝණය සමානයි ABD කියලා. එතකොට ඒකත් හොයාගන්න. හරි දැන් අපි මේ ගත්තේ පාවිච්චි කරලා ඉතුරු ටික ගොඩනගා ගන්න ඕනේ. එතකොට අපි අංක 2කින් ගන්නවා. අංක 2 අංශ 180 සමානයි අර PBC කියන තැන QDC දාගන්න. QDC දාන DBC එහෙම ලියා ගන්නවා. ආයෙ මෙතන තියෙනවනේ PBC. PBC කියන දාගත්තා. ඒ වගේම දැන් මෙතන මේකට තියෙනවනේ. ඒකට අපි ආදර්ශ කරනවා මෙතන. ADB ගත්ත දත්තයන් ටික පාවිච්චි කරලා පොඩ්ඩක් වෙනස් කරගත්ත දෙවෙනි එක. PBC තියෙන තැන ADB දැම්මා. ABD තියෙන තැන ADB දැම්මා. හරිනේ. හරිනේ එතකොට එනවා. ඊට පස්සේ මේකේ අංක දැන් මේක අංක 2 කියලා ගමු. මේක 2 වෙනවම පමණ වෙනස් කරේ නැහැ අපි. එතකොට අංක 1 අංක 2 ආංශ 180 වල සමානයි. එතකොට ADB කෝණය ධන BDC ධන QDC සමානයි QDC ධන DBC ධන ADB. එතකොට මේක සමාන වෙනත් සුළු කරන්න ඕනේ. QDC කියන මේ පැත්තේ QDC කියන. ආයි B බලන්න ADB නේද කියන්නේ. එතකොට මොකක්ද සමාන වුනේ? BDC සමානයි DBC වුණානේ. BDC සමානයි DBC. බලන්න BDC කොහෙද තියෙන්නේ කියලා. මෙන්න මෙතනනේ. BDC මෙතන තියෙනවා. ඒ වගේම DBC කොහෙද තියෙන්නේ? මෙන්න මෙතන තියෙනවානේ. එතකොට ඒ ත්‍රිකෝණ ගලවලා ගන්න ඕන. මෙතන x මෙතන x නේ. මෙහෙම තියෙනවා. එතකොට මෙතන තියෙන C මෙතන තියෙන D නේ. එතකොට දැන් අපි මෙතන පාවිච්චි කරේ සමාන පාද වලට සම්මුඛ කොණ සමාන කියලා. මෙතන එතකොට සමාන කොණ වලට සම්මුඛ පාද සමාන. ඒ කියන්නේ මේ පාද මේ කොණයට සම්මුඛ පාද මේක මේ කොණයට සම්මුඛ පාද මේක. ඊළඟ ලියනවා එන්නේ DC සමාන BC හේතු ලියනවා සමාන කෝණ වලට සම්මුඛ පාද නිසා. හරි සමාන කෝණ වලට සම්මුඛ පාද නිසා. BD සමාන DC බව පෙන්නන. හරිනේ. හරි ඉක්වලස් එක බලන්න. ඔබට දීලා දෙනවනේ ඉක්වලස් එක. ඔක බලන්නකො. මේ වගේ හතේ යන්නේ. හරි තියෙනවා තමයි මෙහෙමත් නේ. මේ රේඛා දෙක තියා ගන්නවා. මේ රේඛා දෙක තියා ගන්නවා. මෙහෙම තියෙනවා. එතකොට AD BC මෙතන T කියලා දෙනවා. හරි කියලා තියෙන්නේ ABCD චතුරස්‍රයේ AC හා BD T ඉදි ඡේදන වෙනවානේ. AB සමානයි BC රු මොනින් කරන AB සමානයි DC හා AC සමානයි BD නේ. AC සමානයි BD. බලන්න AC වල තියෙන මේ දිගේක BD කියන මේ දිගේක නේ. හරි. නම් ABD හා ත්‍රිකෝණ හා AC දිගු. ඒතර අංග සම කරන්න කියලා මුලින්ම එකක් කියනවානේ. ඒතර අංග සම කරද්දී අපි ABD ත්‍රිකෝණය හා ABD BCD ත්‍රිකෝණ මොන දෙකම දෙක අංග සම කරන්න කියන්නේ ABD ACD නේ. ABD ACD ත්‍රිකෝණ වල මොන සමාන AB සමාන DC නේ. මොකද්ද දත්තය?
ආයෙ දෙන්න දීලා දෙන්න. BD සමානයි AD AC දීලා දෙනවනේ. BD සමාන AC දීලා දෙනවනේ. කියන්නේ BD සමාන AC. එකක් ගත්තා යන. තව එකක් තියෙනවා. මෙන්න මේ AD කියන එක දෙනවනේ. මේක දෙකම මොකද වෙන්නේ? ඒක පොදු පාදක. එම නිසා කියලා කියනවා ABD ත්‍රිකෝණයේ අංග සමයි ACD ත්‍රිකෝණය. මොකද මේ අවස්ථාව පාද තුනයි පාපාපානේ පාපාපා අවස්ථාව ගන්නකම අගනවා. ඊට පස්සේ දෙවෙනි එක කියනවා බලන්න. BAD සමානයි CAD බව. BAD සමානයි CAD බව වෙනන්නේ. එතකොට BAD ඔය තියෙන බලන්න. මොන විතරනේ. ආ බලන්න CDA එන්නේ CDA බව වෙනන්නේ කියලා නේද? ඔව්. CDA බව තියෙන කියලා බලන්න. විතරනේ. එතකොට දැන් අපි අංග සම කරන්නේ මේ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණය. එතකොට අංග සම ත්‍රිකෝණ වල අනුරූපව සමානයි. උන අපි කියනවා අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන බැවින් අනුරූපාංග සමාන බැවින් අපිට හොයන්න කියලා කියන්නේ සමාන කරනවා. BAD සමාන CDA. එතකොට අපි මෙන්න මේ වාක්‍ය ලියලා තමයි මේ උත්තරේ ලියන්නේ. අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන බැවින් BAD සමාන CDA. හරි තුන්වෙනි එක බලන්න මොකද්ද කියලා තියෙන්නේ කියලා. DAT AD බව සාධනය කරන්නේ. DAT සමාන ADT. DAT ADT. DAT කොහෙද තියෙන බලන්න. DAT. ඒ කියන්නේ මෙතන ඕනේ DAT සමානයි ADT බව වෙනවා. හරි. එතකොට ඒක කරද්දී අපි දන්නවනේ අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමානයි කියන්නේ මෙන්න මෙතන ABD කෝණය තියෙනවනේ. ඒකට දැන් මේක ප්‍රෝමිලක් අන්තුන ABT කෝණය සමානයි DCD. බලන්න මේක තියෙනවා ABT එන්න මෙතන DCT. එතකොට ඒක ගන්න අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන නිසා. ඒක ලියනකොට අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන බැවින් නිසා කියලා ලියනවානේ. ආයේ ATB සමාන DTC. ඇයි සමාන කියලා බලන්න. මෙන්න මෙතන ATB තියෙන්නේ. එතන DTC තියෙනවා මෙතන. ඒතකොට ඒවා ප්‍රතිමුඛ කෝණයෙන් තමයි සමාන. ප්‍රතිමුඛ කෝණ. ප්‍රතිමුඛ කෝණ නිසා සමාන. හරිද? දැන් බලන්න මෙන්න මේකයි සමාන කියලා කියනවානේ. දැන් අපිට සමාන කරන්න තියෙන මොනවද? දැන් මේක අංශ 100 සමානයි. මම කියන්නේ එහෙම. ඒක හින්දා නිකම්ම දැන් මේකේ මෙන්න මේ කොන සමානයි. මේ කොනෙට මේ කොන සමානයි. ඒකෙන් මේ කොන නිකම්ම සමාන වෙනවනේ. ඒ කියන්නේ BAT කොනේ සමානයි TDC වෙනවනේ. CDT මොකද්ද? බාකින්ද? ත්‍රිකෝණයේ අභ්‍යන්තර කොණ දුන්නේ අංශක 180ක් වෙනවනේ. එතකොට 180යි අනිත් කොණ දෙක සමානයි. මේකට මේක සමානයි. මේකට මේක සමානයි. මේකට මේක සමානයි. එතකොට ඉතුරු කොණ දෙක එකම සමාන වෙනවා. ඊට පස්සේ දැන් බලන්න BAD කොණේ කොහොමද හරියට තියෙන්නේ කියලා. BAD සමානයි ADC. BAD හැදෙන්න තියෙන මොන කොනවද? BAT දාන AT DAT නේ සමාන ADC හැදෙන්න තියෙන මොකද බලන්න. ADC හැදෙන්න තියෙන ADT දාන DTC නේ. දැන් අපිට BAD ADC සමාන කියලා කියනකොට දැන් අපි BAT CDT සමාන කියවනේ. BAT CDT මේ කොනේ සමානනේ. එතකොට මේ කොනේ සුළු කරගෙන අපිට. එතකොට එන්නේ DAT සමානයි ADT බව. එතකොට මොකක්ද වෙන්නද කියලා. ඒක නේ වෙන්නන්න කියලා තියෙනවා. බලන්න. DAT සමානයි ADT බව සාධනය කරන්නේ. එතකොට ඒක හරියනේ.
හරි. ඊළඟට බලන්න. හතරවෙනි එක BT සමානයි TC බව පෙන්නනවානේ. BT සමානයි TC බව පෙන්නනවා. බලන්න BT TC කොහෙද තියෙන්නේ කියලා. මෙන්න මෙතන තියෙනවානේ. BT TC නේ. හරි. එතකොට අපිට ඕන අංග සමගන්න අනුරූපාංග සමාන කරන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන ක්‍රමයට තියෙන්නේ. මෙන්න මේ ABT ත්‍රිකෝණේ ABT හා DTC ත්‍රිකෝණවල කියලා අරගෙන අනුරූපාංග දෙනවා. AB සමානයි DC නේ. AB සමානයි DC. ආය මොනවා කොන සමානද? ඒක දත්තයනේ. දත්තය ආය සමානයි මොනවද? මෙන්න මේ කොනේ ABT සමානයි DCT. ඒක සාධිතයි. හරි, තව එකක් බලන්න තියෙන එක. අපි දැන් කලින් එකේ පෙන්වුවා නේද? BAT සමානයි BAT කෝණය සමානයි BAT සමානයි TDC කියලා. TDC මේ වෙනවද? BAT සමානයි CDT. හරි, ඒකින්ද දැන් මේක අපිට දෙක සාධිතයන් හොයන්න දෙන්නේ අපි. ඒකින්ද අපි ලියන්න පුළුවන් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා. එම නිසා ABT ත්‍රිකෝණය අංග සමයි DTC ත්‍රිකෝණය. මොකද්ද අවස්ථාව? කෝණ දෙකපාරේ කෝපපානේ. කෝපප අවස්ථාවකට අංග සම. එතකොට දැන් අපි ලියන්න ඕනේ ඊළඟට අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන බැවින් කියලා BT ඒක ලිව්වට පස්සේ ලියනවා BT සමානයි TC වේ කියලා. BT සමානයි TC වේ. හැබැයි ලියන්න ඕනේ අර ගත්තට පස්සේ අංග සම ත්‍රිකෝණ වල අනුරූපාංග සමාන බැවින් කියලා. මම ඒක ලියන්න එකවර ලියා ගන්න. හරි, ඊට පස්සේ තියෙනවා 12 වෙනි එක. බලන්න 12 වෙනි ඒවා තියෙන කියලා. 12 වෙනි එකේ කෝණ වල අගයක් ටිකක් බලන්න. මේක ගන්න හදමු. හරි, පළවෙනි එකේ තියෙනවා මේ මෙතන A1 මේ වගේ ත්‍රිකෝණයක් තියෙනවානේ. එතකොට මේකේ 60ක් තියෙනවා. මෙතන දෙකක් තියෙනවා 60යි 2යි A අපිට මේක කියන්නේ A හොයන්න කියලා ලියවන්නේ කොහොමද? එතකොට අභ්‍යන්තර කොණ තුන එකතු 180 සමානයි 180 සමානයි 60 ධන 2යි A ධන A නේ. එතකොට 180 60 ගියම 120යි 120 සමානයි 3යි නේ. එතකොට දෙපැත්තම 3ෙන් බෙදනවා. A සමානයි අංශක 40යි නේ. හරි, ඊට පස්සේ B එකට දෙවෙනි එකට මෙන්න එකක් තියෙනවා. මෙතන තියෙනවා අංශක 30යි මෙතන 50යි මෙතන ඍජු කෝණයක් කියලා දෙන්න දෙනවා. මෙතන B තියෙනවානේ. හරි, මෙතන A තියෙන්නේ. මෙතන A තියෙනවා, මෙතන B තියෙනවා, මෙතන C තියෙනවා. අපිට ABC ගන්න කියලා කියන්නේ. එතකොට අපිට ලේසියෙන් A ගන්න ඕනේ. එතකොට අංශක 90 සමානයි 30 ධන A නේ. එතකොට A ගන්න 30ක් අඩු කරන්න 90යි නේ. එතකොට A සමානයි අංශක 60යි. එතකොට B ගන්න කොහොමද? B ගන්නවා මෙන්න මෙහෙම. මෙන්න මේ ත්‍රිකෝණයේ පාද දික් කිරීම සැදෙන බාහිර කොන B නේ. එතකොට B කී මොකේද සමානයි? B සමාන 30 ධන 50 නේ. එතකොට B සමානයි අංශක 80යි. B සමානයි අංශක 80යි. ඊට පස්සේ C ගන්නවා. C ගන්න කොහොමද? එතන මම ගන්නවා. මෙන්න මේක ත්‍රිකෝණයක් කියලා ගන්නවා. එතකොට මේ ත්‍රිකෝණ දෙකේ බාහිර කොනේ මේක. එතකොට C සමානයි 50 ධන 90 නේ. එතකොට C සමානයි අංශක 170යි. එතකොට ABC හොයන එක එච්චරම නෑ. ඊට පස්සේ බලන්න B කොටස. ඒකේ රූපයක් දීලා තියෙනවානේ. එතකොට මෙහෙම රූප දීලා තියෙනවා.
ඔන්න රූප දීලා තියෙනවා මම ඒක අල්ල ගන්නවා OBC මෙතන තියෙනවා ආයෙ AD මෙතන තියෙනවානේ එතකොට මේක කියලා තියෙනවා ABCD චතුරස්‍රය AB සමාන්තරයි DC කියලානේ AB සමාන්තරයි DC කියලා තියෙනවා ආයෙ ABC කෝණය හා BCD කෝණය කොන සමච්ඡේදක කොහෙදී හමු වෙන්නේ ABC කෝණය මම ගන්නවා ABC කෝණය සමාන 2x කියලා ගන්න. එතකොට මේක OB කියන්නේ ABC කෝණ සමච්ඡේදය කියන්නේ. එතකොට මෙතන කෝණය x නේ. එතකොට මෙතන කෝණයත් x නේ. සමාන දෙකට බෙදනවනේ. හරි. ආයි කියනවා BCD කෝණය. ඒ කියන්නේ මේ කෝණය මම BCD කෝණය ගන්නවා 2y කියලා. එතකොට එතන BCD කෝණය සානේ බෙදනවා කියනොත් මේක. එතකොට මෙතන කෝණය y නේ. එතනත් y. මොකද OC කෝණ සමච්ඡේදයකනේ. හරි. එතකොට අපි මෙන්න මේක තව ටිකක් මෙන්න කඩේකින් දික් කරගන්නවා. බලන්න මෙන්න මෙතන තියෙන කෝණ. ඒ කියන්නේ මෙහෙම යන එක. මේ කෝණේ සමාන වෙන්නේ. ඒක අපෝ වලින් කිව්වොත් එහෙම BCD කෝණය සමානයි CB මෙතන මම ගන්නකො E කියලා CBE. ඇයි මොකක් හින්දාද ඒක? ඉස්සෙල්ලා දෙන්නේ ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ නිසා. ඒකාන්තර කෝණ. හරි. එතකොට මෙතන මේ තියෙන කෝණය 2y වෙනවනේ. ඒක සම්පූර්ණ කෝණය. එතකොට අපි මේ A සරල රේඛාව සලකුවා A සරල රේඛාව සලකලා ඒකේ කෝණ එනව නේද? සරල රේඛාව බෙදලා තියෙන කෝණ මොනවද? ABC කෝණ බෙදලා තියෙනවනේ. එතන අංශක 180 සමානයි ABC ධන CB. එතකොට ABC කියන එක මම කියන්නේ 2x කියලා ගමු කියලා. එතකොට CBE කෝණය කියලා 2y නේ. හරි අංශක 180 සමානයි 2x ධන 2y. අපි ඔක්කොම දෙකෙන් බෙදා ගන්න පුළුවන් නේ. 90 සමානයි x ධන y කියලා එනවා. මුලින්ම එක ගත්තා. හරිද? ඊට පස්සේ OBC ත්‍රිකෝණය ගන්නවා. OBC ත්‍රිකෝණය මම පැත්තකට ගන්න ලුවා. OBC ත්‍රිකෝණය මෙතන x කියලා දීලා තියෙනවා මෙතන y කියලා අපි ගත්තා නම්. එතන මෙතන කොහොමද දන්නේ නැහැ නේ. මෙතන z කියලා හිතමු. අර අභ්‍යන්තර කෝණ දුන්න එක 180 සමානයි. 180 සමානයි. මම අර z කියලා ගන්න. z ධන x ධන y නේ. එතකොට අපි අංශ 180 සමානයි x ධන y ගේ උත්තරය ගත්තනේ. මේ අරන් තියෙන අංශ ගන්නවා නේ. අංශ ගන්නවා දැන් z නේ. එතකොට z සමානයි කියන අංශ ගන්නවා නේ. එතකොට අපි අහන්නේ BOC අංශ ගණනක් බපෙනවා. එතකොට z කියන්නේ BOC නේ. එතකොට BOC සමාන අංශ ගණනයි නේ. එතකොට මේක හරියද? ඔන්න ඔහොම තමයි මේ ගානත් හදන්නේ. එතකොට අපිට කරන්න තිබ්බ දෙවෙනි පත්‍රයේ තිබ්බ ගාන ටික හදලා ඉවරයි. එතකොට මම ඊළඟට කරන් ඉන්නේ 11 වසර පළවෙනි වාරේ විභාගේ උදාහරණ පේපර් එක. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. එතකන් සුබ දවසක්.